සාදරයෙන් පිළිගන්නවා ASK YouTube channel එකට. මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ 3D animation සහ modeling කරන්න කොහොමද කියලා. මම මේ 3D animation සහ modeling වල යොදාගන්නේ Blender කියන software එක. මම Blender ඉගෙන ගන්න කෙනෙක්. ඉතින් ඔයගොල්ලෝ මට වඩා මොන හරි Blender ගැන දන්නවනම් මට කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ බලන්න ඇති Blender කියන්නේ මේ මොකක්ද කියලා. Blender කියන්නේ බොහොම powerful open source software එකක්. Open source කියන්නේ මේක අපිට free download කරගන්න පුළුවන්. MB 160 ගාණක් වගේ වෙන්නේ. description එකේ link එක තියෙනවා. මේ software එක 3D animation සහ modeling වල යොදාගෙන තියෙනවා. ඊට අමතරව මේ software එක films, games, TV series වගේ දේවල් සෑදීමට යොදා ගන්න පුළුවන්. මේ films, games, movies වල අමතරව මේ software එක compositing, sculpting, video editing සහ painting, visual effects සහ smoke simulation, 2D animation සඳහා Blender යොදා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ Blender කියන software එක use කරන්න අපිට අවශ්‍ය වන්නේ 64-bit dual core processor එකක් සහ 4GB RAM එකක්. graphic card එකක් අවශ්‍යම නැහැ. ඔයගොල්ලෝ කැමති නම් Blender වලින් කොහොමද වැඩ කරන්නේ කියලා ඉගෙන ගන්න මගේ වීඩියෝ සීරීස් එක follow කරන්න. මම දාන අලුත්ම වීඩියෝස් බලා ගන්න නම් subscribe button එක press කරලා ඒක යටින් තියෙන පුංචි bell එකත් press කරන්න.